ඒකට බබාගේ සිද්ධිය අයිති වුණත් එහෙම කෙල්ලෙකු මල්ලි කසාද බඳිනවා දකින්න මං කැමති නෑ. අපි ඔයාට කලබල වෙලා බෑ කුෂි. අපිට ඉවසන්න ඕන. ඔව් පුංචි බේබි. අර කතාවක් තියෙනවනේ ඉවසන දනා රූප යුදයට නැති කඩුව කොස් කොටන්නද කියලා. රුපු යුදයට කොස් කොටන්නද? ඔව්. ඉවසන දනා රූප යුදයට නැති කඩුව කොස් කොටන්නද? කෙහෙල්මල. ඉවසන දනා රුපු යුදයට ජය කොඩිය කියලා කියමනක් නම් මං අහලා තියෙනවා. යුද්ධෙට නැති කඩුව කොස් කොටන්නද කියලා තවත් කියමනක් තියෙනවා. ඔව් පන්තියකට අහලා නෑ තමුසේ මොකක්ද දැන් කිව්වේ? ඉවසන දනා රුපු යුදයට මොකද්ද කිව්වේ කොස් කොටන්න? නෑ සර් ඒක මේමනේ සර් හැදිලා තියෙන්නේ. ඔය ඉවසන දනා රුපු යුදයට ජය කොඩිය කියන එක කිව්වේ 18 වෙනි ශතවර්ෂයේ අනුරාධපුරයේ හිටපු අම්මා කෙනෙක්. එතකොට මේ යුද්ධෙට නැති කඩුව කොස් කොටන්නද කියලා කිව්වේ මේ ඒ අම්මගේ ස්වාමි පුරුෂයා හස්බන්ඩ්. ඉතින් ඒගොල්ලන්ට ළමයි දෙන්නෙක් හිටියා. පොඩි පුතා මොකුත් කිව්වේ නෑ. ලොකු පුතා අම්මගේ කෑල්ලයි තාත්තගේ කෑල්ලයි දෙකම එකට එකතු කරලා කිව්වා මේ ඉවසන දනා රුපු යුදයට නැති කඩුව කොස් කොටන්නද කියලා. මර්වින් කතා කරන භාෂාවට නිග්‍රහ කරන්න එපා. නෑ ඉතින් ඕක ඉතින් ඔහොම කට කතා ඇවිල්ලා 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 කාලාන්තරයක් ගිහිල්ලා තමයි ඉතින් ඕක අපේ කනට ආවේ. අනිත් එක සර් මේ අපි මොකටද මේ නිකන් අනුන්ගේ පරිප්පු තඹන්න මහන්සි වෙන්නේ නැද්ද? සර් ඕක බොන්න සර්, සර් බොන්න. අද බල්ලෝ නානකොට කිනිතුල් ඔක්කොම කඩලා ෂැම්පෝ දාලා හොඳට අතපය හෝදලා තමයි ෆ්‍රෙෂ් එකේ ගෙන ආවේ. ඒ සර් බොන්න. බොන්න සර්. ෆෘට් ජූස්. මට එපා. ඈ? ෆ්‍රෙෂ් ජූස්. මට එපා කියලා. එපාද? එපා නැති මොකද? බොට එපා නම් මං බොන්න. නෑ සර්, එපා කිව්වනේ සර්. කමක් නෑ බොන්න. බොන්න බොන්න සර්. එපා කිව්වද බේබි? මේ මිනිහා නම් හදන්න පුළුවන් මිනිහෙක් නෙමෙයි කුසි. සුයකෙක්. ජූස් එකක් බොන්න වාසනාව නෑ ඌට. මොකද බං ඇඟ දිගේ යන්නේ? පත්තරේ බලන්න දීයන්කෝ. ඒ මේ ජෝර්ජ් බුෂ් මාර ටෝක්ස් නේ බං දීලා තියෙන්නේ. අනේ බයි මං හිතන්නේ ජෝර්ජ් බුෂ්. ගම් වතුරක් ගල්ලා. කොහෙද බං? අම්පාරේ. බණ්ඩාර බේබි මර්වින්ව කිචන් එකේ වැඩවලට සම්බන්ධ කරගන්න කොච්චර එපා කිව්වත් බණ්ඩාර කරන්නේත් එපා කියන දෙයමයි. අපි මර්වින්ව ගත්තේ බල්ලෝ බලා ගන්න. එයා ඒක කරපුවාවේ. එයාට ඒ ටික කරලා මට මේ ටික කරන්න තිබුණා. මට අත් 10ක්වත් තිබුණා නම්. කික් වෙනවයි. මාත් මිනිහෙක් නේ බේබි. දෑතින් කරන වැඩවල සීමාවක් තියෙනවනේ. මං මේ සුම්මක්කරේ කරනවා මිසක් වෙන මිනිහෙක්ගෙන් දාලා ගිහින්. මං පත්තරේ දාලා කුස්සිය වැඩවලට එක්කෙනෙක් අරන් දෙන්නම්. අස්පස් කරන වැඩවලට ක්ලීනින් සර්විස් එකෙන් එක්කෙනෙක් එවන්න කියලා සෙල්වරාජ්ට කියන්න. එතකොට අපේ පවුලව අනියුක්ත කරන්නේ කුස්සියටද සාලෙටද මිදුලටද බේබි? මර්වින්ගේ වයිෆ් දැන් වැඩට එන්නේ නෑනේ. මොකෝ නෑනේ? මේ පුංචි බේබි කිව්වනේ මේ ඇරියස් එක්කම පඩි සල්ලි දෙනවා කියලා මේ අපේ පවුලට වැඩට එන්න කියලා එන්න. මම ගිහිල්ලා ආරංචිය කියපු දවසේ ඉඳලා ගෑණි දත කට වැදගෙන ඉන්නේ මේ වැඩට එන්න. පුංචි බේබි මේ පත්තරේ ඇඩ් එකක් දාලා මේ වැඩට කවුරුත් ගන්න එපා. දන්නවනේ බණ්ඩාර නේ අපේ ගෑණිගේ හැටි මාර කික් එකක් නේ. මොකද්ද වෙන කික් එක? නෑ මේ කිව්වේ කික් එක කිව්වේ මේ අපේ ගෑණි ඉතින් කම්කරු උසාවියයි. මහා ගෙවල් තිබුණේ ලෝ කොලෙජ් එක ඉස්සරහනේ ලෝයර්ලා හොඳට අඳුරනවා. කට ගහලා බය කරගෙන ඉන්න ඕනේ. මැඩමුත් මැරලා ඉන්නේ දැන්. ගානක් නෑ. ඔව් ඔව්. උඹ. උඹේ දෙමාපියන්ට පින් දීපන් ඔය වගේ කටක් දුන්නට. කටක් නෙමෙයි ඔක. මොනවාද බං කන්න තියෙන්නේ? අයියෝ අදත් අලු කෙහෙල් කන්නේ බං. මොකද්ද මේ හිරකාරයින්ට දෙන කෑම වගේ. දෙන්න හිතනත් ඔගේ මල බත. මෙන්න මෙහෙ තියලා පලයන් යන්න. මල බත.